මගේ නම අග්‍රණී ප්‍රබෝධා. මම ආවේ පොල්ගහවෙල ඉඳන්. මම යන්නේ ඉන්නේ සිංගප්පූරුවට. මම කරන කෝස් එක hospitality management. මම ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය ගැන දැනගත්තේ මගේ යාළුවගෙන්. මගේ යාළුවත් එක්කම තමයි මම යන්නේ. දෙන්නම එකට ඇප්ලයි කරලා දැන් යන්න ඉන්නේ. මම මේ ආයතනය ගැන මං ඉස්සෙල්ලාම ආවට පස්සේ මෙයාලා මට කියන්නේ ආවට පස්සේ හොඳ විශ්වාසයක් ඇති වුණා. මේකේ කට්ටියත් හොඳටම ෆ්‍රෙන්ඩ්ලි අපිත් එක්ක. ඉතින් මම රෙකමන්ඩ් කරනවා ඔයාලටත් මේ ආයතනයෙන් යන්න ඕන රටකට. thank you.